koi taruat kemati supiri metana. Five star. Prashna pita prashna segment ekata maya ape patanganne. Api mulinma yamu me daka patala. Hari. Aham. Api ahana palaweni prashne. Hari me lokuwata hitanna deyak naha. Meka mechchara amaru wen prashna neme. Samanyen api edineda me vena sansiddhi ekata me prashna tika hada gena tiyenne. Right. Api daka pawuge kala simawa oba ithamath ekenne unanduwen hari kemattak tiyenawa kiyala apita hituna cricket kridawa wenuwen. De enisa api hituwa me prashne obata ithama lesi wei pahasu wei kiyala. Mena api mehemai prashne enne. Me atharin oba kemathima cricket taruwa kawuda kiyala obata kiyanna tiyenne. Right. Okay. Menna labena taruthuna man hitanne oba samma ekenne oba me sambandunu tarangaweda mataka naha Shaumika Karunaratna tama daksha inimak eda ahu krida kara e wagema thamai Dunit Wellalage aluth krida taruwak ida passe Danushka Gunatilaka Shaumika Karunaratna Dunit Wellalage e wagema Danushka Gunatilaka me atharin oba wedi purama priya karana cricket taruwa kawuda Wellalage nawaka parapure taruwa hodai Ida pasti api danan jauh beda apa dah hari ini. Obe ader nih pemata atau nama kian? Pemata nih, dia yang magas suami. Suami siapa? Nama kian? Mama ya udah. Mama udah nih. Family ke tata ke tata lah, egalang Indian khatiya. Hondai. Ikan esa yari India anu penuh maktiya no aku mati agi mana. Tapi itu kur India anu abashi kuttiya no, ting eva game sama ting honda via par khati utuk kerna, via khati utak kerna, ting sali ke na bayi benda dayak neh. Honda Paul jiwitya kat kiri meh kia uti neh, bayi eva sim sahine ti biu tuh. Babek baragan noha samana babek baragan tuh. Kaya meh bim itamat honda vidhya ta abashai, mekal dayak kerana ma pasu dayak. Mekal itu lah deh. Ini yang ini saya evani rakshana tienno tiu bukak mati nama. Dan mama amatan mana mage nama beri dana. Alright, ini pasti api Aisyah dihawatirkan. Yang nasi udah nama ini sama dengan memang kita kebenin heh, bayi api kita nama minum memang dia ke Aisyah itu nama kial. Jiwit imagine dekat api yang ini. Eka kalik dengan jiwit kalik itu apa kita mau jiwit kalik itu mau, but minum mede ahim bina. Kita amat tegak kerana nama mede ahi baragan nabeh. Ikan ni Aisyah ke jiwit kalik pura orang make tahana. Tahana. Ini kan, nih, kisah sehat mah jiwit jadi kalau pegangan bayam ikan, kian kata. Right, ada apa? Labin nih, nartan ya, rangan ya, ader ya. Mee tuning, oya ata muka kariya. Biskaragan na wenau matamai. Skip karan bayam. Dekat toragan puluan. Dekat toragan pulang. Muka dde toragan. Ader ya rangan. Edik toragan. Nartan ya rangan. Nartan ya rangan. Sorry, oya mang aing keran ya ader. Ader. Wah, visa sekarang ni ada. Jiwit kalah pura art madre netu arti ni pulang ke? Ini pula. Yeah, meh mai deh. Oh, me beluah madre mevila painne naak kivela heramitted. Nenenenen. Oh, prasne. Abi deh kata witi. Kini kabuki kata witi. Adre netu ini pulau madre. Ini pulau. Hona. Ada ay munu puru mini biryang. Oh, jadi dia mukut tempat lain tu dia illa. Nenenenen heramittara. Beri ti pada keti. Alright, ini pasti. Me dah jahat. Nau pada lepas ni langka prasne. Obat awastawa khamu enawa, mana mereka anggana silpein natari, aun dan jiwatim natarane. Hebei obat awastawa khamu enawa, nawata watawak, ekalasima wata hari kehilla, aun neka rangganen ekatuwen. Ehe bunot mereka anggana silpein tidak natarin ka tekkada rangganen ata daika thela badenne. Jo abe Vikram, Gamini Fonseca, ida passe Vijay Kumar Tunga.
මේ ප්‍රශ්නෙත් ශැගී සම්බන්ධ කරගෙන තමයි නිර්මාණය වෙන්නේ. ඔබ විශ්වාස කරන විදියට ඔබේ ආදරණීය ස්වාමියා ශැගී වසඟයට පත් උනේ ඔබේ මේ අතරින් කුමකටද? එක හිනාව, දෙක කතාව, එහෙම නැත්නම් ගමන. ඔබ විශ්වාස කරන විදිය නේද? ඔය තුනෙන් බැලුවොත් කතාව. සමස්තයක් විතරට දැඟලිල්ල කටකාර ගතිය රණ්ඩු වීම මේ ඉන්න විදිහට තමයි ආ ඉතින් සම්පූර්ණයෙන්ම. ඕකේ. ඒ කියන්නේ මේ තුනම අපිට ඇඩ් කරලා එකක් දාන්න. හිනාව කතාව ගම්මන එහෙම එකක්. හරි. ඊට පස්සේ අපි ආයේෂ දිහාවට හැරෙනවා. අපි මෙහෙම ප්‍රශ්නයක් ඔබට දෙන්නේ. අපි විශ්වාස කරන ඔබේ කාල සීමාවක් පොඩ්ඩක් අතීතයට ගිහිල්ලා ඔබේ දාලා ගියපු පෙම්වතෙක් වෙනුවෙන් අපි මේක නිර්මාණය කරගන්න මේ ප්‍රශ්නය. පාසල් ජීවිතේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් යා පාසල් ජීවිතෙන් පස්සේ වෙන්න පුළුවන්. ඔබට දෙනවා ඔබේ Facebook ගිණුමේ ඔබේ මුහුණු පොතේ ඔබට ඔහුට දැනෙන්න පොඩි වදනක්. ඒ කියන්නේ ඔබට ඔහුට දැනෙන්න පොඩි වදනක් දාන්න පුළුවන්. පළ කරන්න අවස්ථාව තියෙනවා. පළ කරන්න අවස්ථාව නැහැ. මේක දකීනිය කියලා වගේ එකක් ඔයාලට දාන්න දෙනවා. හැබැයි අපි තමයි දෙන්නේ වදන් ටික. ඒ වදන් ටික දෙන්නේ ලංකාවේ මෙතෙක් නිර්මාණය වෙලා තියෙන බොහොම ලස්සන සුන්දර ගීත කිහිපයකින්. පළවෙනි වදන තමයි ඔබට සතුටුයිද දැන්? පළවෙනි වදන ඔබට සතුටුයිද? දෙවනි වදන ඕෂධිවා කියන්නේ? දෙවනි වදන තමයි වරදක් කළත් සිතකින් නොවේ. රයිට්. ඊට පස්සේ තුන්වෙනි වදන. තනිකඩයි තාම මං. ඊට පස්සේ හතරවෙනි වදන. ඔයාට මාව එපා නම් කලින් කියන්න තිබුණා. රයිට්. ඔයා හිතන විදියට ඔබේ Facebook ගින මේ හොඳම වදන විදියට තෝරගන්නේ මොකක්ද? තනිකඩයි තාම මම්මේ. ඔයාට මාව එපා නම් කලින් කියන්න තිබුණා. ඔබට සතුටුයිද දැන්? ඔබට සතුටුයිද දැන්? හා නියම. හොඳට ඔයාට දැනේ රිදෙයි කියලා අපි විශ්වාස කරනවා. අනිවාර්යෙන්ම මොනේ. රයිට්. ඊට පස්සේ නවතවතාවක් අපි සූදානම් වෙන්නේ මේ දක්කපතර හැරෙන්න. සාමාන්‍යයෙන් අපි හිතුවොත් එහෙම අපි දන්නවා විශේෂයෙන්ම මේ කාරණේ මතක් කරන්න ඕනේ රෝෂන්. ඇගේ සුන්දරත්වය ගැන කියන්න ඉතින් වචන නැහැ. මොකද බොහෝ දෙනෙක් මන් දකිනවා ඒ කොහොමදන්නේ මෙහෙම ඉන්නේ තාමත් මේ වගේ ප්‍රශ්න අහනවා. හැබැයි අපි අහන්න හදන්නේ ඊට චුට්ටක් විතර වෙනස් ප්‍රශ්න. සාමාන්‍යයෙන් කවුරු හරි කියනවා ඔබේ ලස්සනේ වෙනසක් කරගන්න අවස්ථාවක් ලබා දෙනවා කියලා. මේ අංග අතරින් ඔබ වෙනසක් කරගන්න කැමති මංගය මොකක්ද? තමන්ගේ ඇස් දෙක, එමන්ද තමන්ගේ නාසය, එමන්ද තන් ওই ලස්සන කට. දැන් අපිට අපි දන්නවා වංකවම ඒ සුන්දරත්වයේ විදිහම තියෙනවා. හැබැයි කවුරු හරි කියනවා ඔබට අවස්ථාවක් දෙනවා. තව ලස්සන වෙන. එහෙමද කියන්නේ? තවත් ලස්සන වෙන්න බලා. කට වෙනස් කරගන්න කැමති. ඇස් දෙක. ඔව්. දැන් මම කල්පනා කරන්නේ ඒක තමයි. මට ඒ දෙකේ තාම ලොකුට එහෙම දැන. රයිඩ් පස්සේ අපි ආයේ ඔබ දිහාවට හැරෙන්නේ මේ අතරින් මේ දිනවල. ඔව්. ඔයාගේ හොඳම යාළුවෙක් ඇවිල්ලා ඔයාගේ දර ළඟටම ඇවිල්ලා කියනවා මෙන්න මෙහෙම දෙයක් දෙන්න කියලා. මේ අතරින් මේ කාල සීමාව ඉතාම කවුරුත් සාමාන්‍යයෙන් නොදෙන දේවල් මේවා. ඔයා ඉතින් මොකද්ද සාමාන්‍යයෙන් හිත හදාගෙන හරි දෙන්න කියලා තමයි අපි අහන්නේ. ගෑස් සිලින්ඩරයක්. සාමාන්‍ය කිසිම කෙනෙක් මේ දවස්වල තිබ්බත් හංගගෙන ඉන්නවරෙන් එළියට දාන්නේ නැහැ වගේ එකක් තියෙනවා. ඊට පස්සේ පෙට්‍රල් කෑනක පොඩි පොඩක් ඉල්ලනවා. එච්චරමයි තියෙන්නේ සන්තකේම ඔයා සතුව. හැබැයි යාළුව ඇවිල්ලා ඒ කිල්ලුවත් ඒක දෙනවද? එහෙම නැත්නම් හැමෝම කියනවා මේ දවස්වල ඇඟටත් හොඳයි මනසටත් හොඳයි බයිසිකලේ තමයි වැඩට එන්න ඕනේ කියලා. බයිසිකලේකුත් තිර මේ දවස්වල ඇත්තම කියනවනම් හොඳම මිලක් ගාන දෙගුණ තෙගුණ වෙලා තියෙන්නේ. ඔයා මේ දැන් ආවොත් එහෙම යාළුවා ඉල්ලගෙන මොකක් හරි මට ගෑස් එකක් තියෙනවද ඔයා ගාව? එහෙම නැත්නම් මේ වාගා බයිසිකල යන්නේ නැද්ද? මේ ඒ දෙකම ඕනේ නැහැ. ඒ දෙකම ඕනේ පෙට්‍රල් ටිකක් තිබ්බනම් මට වැඩට හරි යන්න පුළුවන්. ඔයා කිව්වොත් එහෙම හිත උණු වෙනා දෙයනේ කියලා මෙතනින් මොකද්ද ඔයා දෙන්න තීරණය කරන්නේ අත්තරම? මං කියන ගෑස් එක ඉවරයි. ගෑස් ඉවරයි මචං. මම බයිසිකල් පදින්න මලන් කාර් එකක් තියෙනවා. ඒ කාර් එකේ පෙට්‍රල් නැසෙස දෙන්නේ කියන්නේ කියලා. එකක්වත් දෙන්න. ඔයාට අනිවාර්යෙන් එකක් දෙන්න වෙනවා. එහෙම වුණත් ඔයා මොකද්ද ඇත්තටම කරන්නේ? පොඩ්ඩක් හිත හදාගෙන ගෑස් සිලින්ඩරේ දෙන මොකද්ද? හිස් ගෑස් සිලින්ඩරේ දෙන්නේ. හොඳයි ඒකත් මේ දවස්වල ලොකු ගාණක්. ඔය දැන් තේරුම් ගන්න නේද? හිස් ගෑස් සිලින්ඩරේ තියාගෙන. ඔයාලා ටොක්කක් කියලා ගන්න බැරි. පස්සේ.
ඊට පස්සේ අපි ධනංජ ඔබේ දිහාවට හැරෙන ඔබ රංගන ශිල්පිනියක් නොවුනා නම් ඔබ මේ අතරින් පත් වෙන්නේ කවුරුන්ද? ගායන ශිල්පිනියක්. ඔබට විශ්වාසයක් තියෙනවා නම් ඔබට සින්දු කියන්න පුළුවන් කියලා අපිට ප්‍රශ්නයක් නැහැ ඔබ ගායන ශිල්පියක් වුණාට. අපි ඔබට ඊළඟ සතිය අනිවාර්යෙන් අන්නවත ආරාධනය දෙනවා ගායන ශිල්පියක් විදිහට එන්න කියලා. ඊට පස්සේ ඔබට පුළුවන්කමක් තියෙනවා නම් මේ තේල් ප්‍රශ්න ටික විසඳලා මේ පොලින් ප්‍රශ්න ටික විසඳලා ඔයාලට හිතෙනවා නම් අපරාධිමට දේශපාලඥයක් තමයි වෙන්න තිබුණේ මේ රංගන ශිල්පියක් වෙන්නේ නැතුව. එහෙනම් මං අද මෙහෙම කට්ටක් කන්නේ නැහැ නේ වගේ වට හිතෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. අපි දේශපාලඥයක් විදිහට අනිවාර්යෙන් දෙනවා. ඒ ටික නම් අපිට බාර ගන්න බෑ. ඊට පස්සේ ඔයාලට හිතෙනවා නම් මේ එකක්වත් නේ මම උයන කෑම තමයි ඉතින් සැගී ආයි මොනවද කියන්නේ සූප වේදිනියක් ඔයාලට බාර ගන්න තියෙන සූප වේදිනියක්ද දේශපාලඥයක් විදියට ඔයාලට හිතෙනවද එහෙම නැත්නම් ගායන ශිල්පිනියක්ද? දැන් මෙහෙමයි ඔය තුනෙන් ඔගොල්ලෝ අහන ප්‍රශ්නේ මගේට උත්තරයක් විදියට කැමැත්ත තියෙන එක දෙන්නා එනකොට මම වෙන්න හිටියේ වෙන කෙනෙක් ඒක මම වෙනම කියන්න. ඒක කියලිමු. මම වෙන්න හිටියේ මේ ෆීල්ඩ් එකට එන්නේ නැත්තම් බන්ධනාගාර නිලධාරිනියක්. මොකද මම පොඩි කාලේ ඉඳන්ම හැතුනේ මගේ තාත්තා මම දැක්කේ පොලිස් නුමත් එක්ක එහෙම. බන්ධනාගාරේ නිලධාරිනියක් වෙනවා කියන එක තමයි පොඩි කාලේ ඉඳන් මම එක්සෑම් වලට වෙනකම් මම ඒක අදහස් කරන් තමයි ලිව්වේ. ඒ ලෙවල් උත් කරලි වුණාට පස්සේ ඉවර වෙනවත් එම අවුරුදු 19 න්ම මට මේකට එන්න උනේ හින්දා මට අරක මගේ අරසා ඒක තමයි මගේ හිතේ තිබ්බ ලොකුම බලාපොරොත්තු ඒ කාලේ. හොඳයි හොඳයි හොඳයි. එකක් දෙනවා නම් මට ඇත්තටම මේ උයනවටත් වඩා ඇත්තටම පුළුවන් කියලා ඉතන උයනකටත් වඩා පැත්තක දාලා බැරි මරගාතේ හරි සින්දුවක් කියන ගායන ශිල්පිනියක් වෙන්න. ටිකක් කර ජීවිතේ. දැන් මෙහෙමනේ. දැන් සින්දු කියන්නේ බැරි වුණත් හිට් වෙනවනේ. ආ. අනේ ඒකෙන්දා හරි හිටනවා. මගේ මේ තියෙන දේ දෙක මම මගේම අනන්‍යතාවයක් හදාගෙන මගේම තාලයක් හදාගෙන මම එහෙම ගීත ගායනා කරොත් මට සෑහෙන ලොකු ගමනක්. නියමයි නියමයි. ජය වේවා. අපි සූපතනවා. හරි ඊට පස්සේ හොඳයි අපේ ප්‍රශ්න ටික ප්‍රශ්න සෙග්මන්ට් එකේ දැන් හරි මිතාම දිග්මනේ මේ වෙලා තියෙනවා. මම හිතුවේ නෑ මෙච්චර මේගොල්ලෝ මේ මම ඇත්තටම හිතුවේ නෑ මේගොල්ලොන්ට මේ ප්‍රශ්න ටික මෙච්චර ලේසියි කියලා. බලන්න මම කිව්වේ බලන්න කොනේද හරිම සුන්දර විදියට ගලාගෙන. ආර් ජේ දානු ඔබට බාරයි. ඔව් ඔන්න පුරා පැයක කාලය පැයකටත් වැඩි කාලයක් ඔන්න අපි ඔක ළඟ සම්බන්ධ වෙනවා. ඉතින් අද ඉතින් මේ වෙලාවේ මම හිතන්නේ අපිත් එක්ක සම්බන්ධ වෙනවා මේ දක්කා. එතකොට අපේ මගේ අනිත් හිතවත් ඉහෙලිය. ඉතින් මම හිතන්නේ මේ දක්කගේ මම මුලින්ම අහන්න කැමති මේ දක්කේ ඔයාගේ පාසල් කාලයේ ආදරය ගැන. ඉතින් ආදරය කියන්නේ මම හිතන්නේ ආදරය කියන්නේ අපිට අමතක කරන්න බැරි දෙයක්. ඉතින් ආදරේ තමයි සුන්දරයි සුන්දර වරදක්. ඉතින් මේ සියල්ලම මම හිතන්නේ විවිධ වූ දේවල් වලින් විවිධ වාක්‍යයන් වලින් ඔබගේ පාසල් කාලයේ පිළිබඳ ආදරේ මුල්ම හැඟීම මුල්ම ක්‍රෂ් එක පිළිබඳ අපි අහන්න කැමතියි. මටද මන් දන්නේ අනේ මට තේරෙන්නේ මට එහෙම ක්‍රෂ් එකක් තිබ්බද කියලා. ඇත්තටම පොඩි ඒ ඉස්කෝලේ යන කාලේ මාගෙත් එක්ක නම් ගොඩක් පිරිලම යාළු වෙන්න ආවා. මම හිතේ උට අර කියන්නේ පිරිලම කොල්ලෝ කියන්නේ නළලේ තියන් හිටියා කියලා එහෙම නේද? ඒ ඉතින් මම දන්නවා යනකොට බලනවා මොන හරි කියනවා ලියුම් දෙනවා. ඉතින් මං හිතන් ඉන්නවා මම මාර ලස්සනයි කියලා හිතන් හිටියා ඒ කාලේ. පවුනේ. හරි අපි මේ ප්‍රශ්න අහන්න කැමති ආයෂා ඔයාගෙන් ඔයාගේ ආදරේ කොහොමද පාසල් ජීවිතයේ තුල තිබුණු ඒ අත්දැකීම් අපිත් එක්ක බෙදා ගන්න කියලා අපි ආරාධනා කරනවා. මට තිබුණේ වෙනස්ම අත්දැකීම. මොකද මම පාසල් යන කාලේ ස්පෝර්ට්ස් කරේ. මම හිතේ කොල්ලෙක් වගේ කවුරුත් කොල්ලොම කෙනිය බලන්නේ මට ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ ලෙවල් වගේ ක්ලාස් වල මම පොඩ්ඩක් අනිත් ගැහැණු ළමයි දිහා බලන්නේ හැඩ ගෑනු ගත කොණ්ඩයක් කොණ්ඩේ බවන්න ගත්තා පොඩි. ඔන්න ලස්සන්ට යුනිෆෝම් එක අඳින්න ගත්තා. ඔන්න අන්තා එක කොල්ලෙක් යාළුවෙන්න යකෝ. යාළු වුණාද අපිට ඒ ගැනත් කියන්න පුළුවන්. ඒ තියත් එක අවුරුදු 8ක් එහෙ එක තිබුණා. අවුරුදු 8ක්. මදින සුන්දර කාලය. ආදරේ පා කියන්නේ එහෙම නැදන්නේ. ආදරේ වුණානේ. අවුරුදු 8ක්. ඒ අවුරුදු 8 ඉතින් ගත වුණා. ඉතින් පොඩි පොඩි ඉතින් ප්‍රශ්නත් එක්ක එක නැති වෙලා ගියා. හොඳයි ඒ විදිහට තමයි. ඉතින් අපිට ආදරය ගැන පාසල් ජීවිතයේ ආදරය ගැන ඒ කාලේ හරි සුන්දර කෙනේ. ඒ කාලේ අපිට ෆෝන්ස් තිබුණේ අපි. ඇත්තට මම හරි ලස්සන ගමක ඉපදිච්ච කෙනේ. අපි ලියුම් වලින් තමයි දෙන්නේ ලියුම. එක ලියුමක් ලියලා බස් එයා යන බස් එකේ නවල් එක ඇතුලේ තියලා ඒ බස් එකේ එක තැනක් තියෙන අපි ලියුම තියෙන පොත තියෙන ඒ පොත තියෙන ඊට පස්සේ අයි හවසෙල ඒකට පිළිතුරු හවසට ඉස්කෝලේ ඉවර එන වෙලාවට ක්‍රීඩා ප්‍රැක්ටිස් ඉවරලා එන වෙලාවට එයා ඒ ලියුපිට පිළිතුරු ඒ විදිහට පොත ඇතුලේ තියලා තියෙන තැන තියලා තියෙන බස් එකේ.
හරිම සුන්දර මම හිතන්නේ මේක අහගෙන ඕගලන්ටත් එවැනි කතා ඇති ගොඩක්. ඉතින් දැන් මතකයට එන වැඩි වගේ කතා. ඉතින් මම ඔයාට බාර කරන්න දැන් ඔයා කටවහගෙන ඉන්නේ. ඉතින් මොකද මොකද මේ ඕෂි මේ අද වැඩේ පටන් ගත්තම පාසල් කාලේ ආදරේ. සාමාන්‍ය මේ මාතකවඩනේ අපිට අන්තිමනේ දනංජි වැඩේ පටන් ගන්නෙම හොඳම දණේ. මේ අපි දැන් සාමාන්‍ය කියන්නකෝ දැන් මේ කියන්නේ මමත් දැන් මේ වැඩේට එකතු වෙලා වගේ තිනවා. දැන් දනංජි වට අහන්න පුළුවන් කව තිනවා සාමාන්‍ය මේගොල්ලෝ පාසල් කාලේ කරපු දංගම වැඩේ මොකද්ද සාමාන්‍යයෙන් සුන්දරම මතකයේ මොකක්ද මේ වගේ දේවල් අපි හමු අපි මේ දක්කගේ මම අහන්න කැමති ඔයත් ඉති මම හිතන්නේ දඟ චරිතයක් වෙන්න ඕනි පාසල් ජීවිතේ තුල ඉතින් කාට හරි ගහපු දෙයක් හරිද කාට හරි පැන්සලකින් හරි ඇනලා ඇති ඔයා එහෙම නැති වෙන්න බෑ ඉතින් ඒ වගේ රණ්ඩු වීමක් නැත්නම් يعني කාගේ ආදරයකට උදව් කරන්න ගිහලා මොන හරි වුණ දෙයක් gederi මොන හරි ආපු ප්‍රශ්නයක් ඒ වගේ ගැන මට සුන්දර අත්දැකීමක් කියන්නකෝ මම මෙහෙමයි මං ඉදින් ඔයන කාටත් අරින්න කරන්න ඇත්තම කිව්වොත් මට හිතුණොත් මොන හරි දැන් අපි මම හොස්ටල් එකේ හිටියේ අනුරාධපුර මධ්‍යම විද්‍යාලයේ ඉතින් ලොකු කෝංගාවක් තියෙනවා ඉතින් හොස්ටල් එකව දන්නවනේ ගෑනා මට ඉතින් මැඩම් ඉන්නවා නීතිතදයි යන්න බෑ එළියට ඇත්තට මේ කෝංගා ළඟට මං ඉතින් යාළුවොත් එක්ක ගිහලා මට විතරේ ගස්ලා ගින්න පුළුවන් ගාන නැගල කෝංග කඩ කඩ ඉන්නකොට මන්ට පේනවා කවුරුත් නෑ යට බලනකොට මැඩම් මැවිලා නයිතයි දුවලා මාව ඉතින් දනගස්සල තිබ්බා අර උපිරි ළමයි හොස්ටල් එක ඉස්සරහා අට පේන්න මේද දනගස්සල තිබ්බ බෑක් විතර ඉතින් ඒක අවදක වෙන්නේ නැහැ කවදාවත් ඒක හොඳයි ඉතින් ඒ තුරලා තියෙදි පොඩක් බැල්ම දාගෙන ඉන්න පුළුවන් නේ පිළිම ළමයි ආයෙ ශවාගේ තියෙනවද ඒ වගේ දඟ වැඩ මොන හරි කරපු දේවල් ගොඩාක් තියෙනවා කියන්න මතක් කරමු ගොඩාක් අඩු කරලා කියන්න මම මුලින්ම ඒක දඟ හොඳ වැඩේ ඔව් ඒ තරම් මම කෝගලට කිව්වනේ මම මුලින්ම හරි පිරිමිලමක් වගේ වැඩ කරේ මට ඇත්තටම පිරිමිලම තමයි ඉන්නේ ගෑනු ළමයි යාළුවෝ අඩුයි ඒවනම් මම හිතේ එකම එක අහිංසක යාළුවෝ දෙන්නේ ඒ දෙන්න හැබැයි යා දෙන්නට මොනවා හරිම කරදරයක් වුණොත් මම තමයි චණ්ඩිය වගේ නේ මම තමයි වීරයා ඔන්න තව ගර්ල් කෙනෙක් අපේ හිටපු ස්කූල් එකේම ගර්ල් කෙනෙක් මේ දෙනාට පාට් එකක් දාලා දැන් අපිට ඒ දවස්වල දෙනවනේ ප්‍රායෝගික මොනදොන ඔය තේරවනේ ඔය පිළි කපන්න දෙනවා අතු ගන්න දෙනවා ගස් කපන්න දෙනවා ඔය ගොඩක් ඒවා දිනවනේ ප්‍රායෝගිකයක් කරනවා ඔය අතරේ මම අගේ අතේ උදැල්ලක් දෙමේ කොමරි අර ළමයට ගහන්න ගිහිල්ලා කොමරි මම උදැල්ල උස්සන් ගියා මම කෙනේ හරිද මම හරිම දරුණුයි ඊට සම්ම කරේ පහවදාම ප්‍රින්සිපල් සර්ට කියලා මේ ළමයා මෙහෙම තිබ්බොත් එම් මේ ළමයා පුනරුත්ථාපනයට මම හරිත යවන්න වෙනවා මේ මම මේ ළමයා අස් කර ගන්නවා කියලා මේ මාමා ඔයා එදා ඒ දේ කරා නම් ඔයා මගේ ළඟට ඇවිල්ලා බන්ධනාගාරයට ඇවිල්ලා ඉන්න සිංහකුණා ඉතින් මම හිතන්නේ එදා ඒ මොහොතේ එහෙම සිදු වුණ නෝන එක ගැන මම දුක් වෙනවා මොකද ඔයා මගේ දැනට එන්න බැරුණේ ගැන කමන්නේ ඔව් හරි මාමා බේරුණානේ දැන් මම හැමදාම ගෑන ළමයි සාමාන්‍යයෙන් හරි මේ පිළිවෙලට උදේට හරියට බයට යනවානේ ප්‍රින්සිපල් සර් මම එහෙම නෑ 8ට ඒ දවස්වල 8ට මම එතන ස්ටාර්ට් කරේ ස්කූල් එක මම යන්නේ හරියටම 8යි 5ට එතෙන් යනකොට ගේට් එක වහලා පිරිමි ළමයි ගුටි එක ගෑන ළමෙක් ඉන්නවනම් ඒ මම තමයි අනිවාර්යයෙන්ම ගුටි කන හැමදාම උදේට ගුටි සිරකරුවත් මනුෂ්‍යය කියන මතක් කරනවා මේ අතර වාරයේදී මොකද බන්ධනාගාරය අද්දකින් එක මම ගොඩක් ඒ දැකපු මිනිස්සුත් එක්ක ඒ කතා බහ කරලා දෙන ගොඩක් ආශ්‍රය කරලා තිනවා ඉතින් ඒ අයගේ ඔය වගේ පොඩි පොඩි දේවල් චූටි දෙයක් එහෙට මෙහෙට වෙලා තමයි සමහර කට්ටිය මුළු ජීවිත කාලෙ දුක් විඳින්නේ ඒකත් මම මතක් කරනවා ඉතින් ඒ අයටත් මම ආදරේ දක්වනවා ඉතින් මේ වෙලාවේ මම අහගෙන ඉන්නවා ඇති බන්ධනාගාරය ඇතුලේත් රේඩියෝ තියෙනවා ඉතින් ඒගොල්ලෝ අහගෙන ඉන්නවා ඇති ඉතින් මේ වෙලාවේ නෑ ඉතාම හොඳයි දනංචි හොඳ තැනකින් වැඩ ඉවර කරේ අනිවාර්යෙන් සාමාන්‍යයෙන් සෙග්මන්ට් එක ඉවර වෙන්නේ නැති තැනකින් නේද අපි හිතුවේවත් නැති විදිහට ගොඩක් ස්තුතියි මම ස්තුතියා මේ ගොඩක් දුරට අපි දිගට කරගෙන යන්න දෙන්නේ නැහැ මොකද දැන් හොඳටම මේක කරනවා කියලා තේරෙනවා අපේ බොස්ලා පොඩ්ඩක් අහගෙන හිටියොත් එහෙම දනංජිත් මේ වැඩේට ඕකේ කියලා එන්න කලින් අපිට අග්ගල සින්දුවකට යන්න. අපි දැන් සිබෙන්නේ අපේ ලාස්ට් ෆයිනල් අන්තිම සෙග්මන්ට් එක ගැන අපි කරන්න. හරි දැන් මේ සෙග්මන්ට් එක ගැන කතා කරද්දි දැන් 5 ස්ටාර් කියන තැන 5 ස්ටාර් වැඩක් තිබුණ නැතුණත් ඒක ලොකු අඩුවක් වෙනවා. ඉතින් ඒ නිසා අපි අපේ නමින්ම මේ සෙග්මන්ට් එක නිර්මාණය කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මෙතෙන්දි වෙන්නේ ඔබ තුන්දෙනාටම අපි වෙන්වෙන් වශයෙන් නෙවෙයි අපි කොමන් එකක් දෙයක් කියනවා. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් ඔබට වෙලා තියෙන දෙයක් වෙන්න පුළුවන්. මේක අත්දැකීමක් ජීවිතේ තියෙනවා වෙන්න පුළුවන්. නැත්තම් ඉස්සරහට වෙන්න තියෙනවා කියලා හිතන්න එපා. අපි ගොඩක් වෙලාවට එහෙම ප්‍රාර්ථනා
කරන්න මේ වගේ දේවල් වෙන්න කියලා. මොකද එච්චර හොඳ දේවල් නෙමෙයි මේ අපි අහන ප්‍රශ්න. ඒ නිසා මේ මේ දේවල් ඔබට වෙලා තියෙනවා නම් මේ ජීවිත කාල සීමාව පුරාවට මේ 5 star වැඩේට සම්බන්ධයෙන් මේ මොහොත දක්වා කාල සීමාවේ ඔබට පුළුවන්කම තියෙනවා ඔව් කියන වචනය වෙනුවෙන් 5 star කියන වචනේ පාවිච්චි කරන්න. ඔව් කියන වචනය වෙනුවට 5 star කියන වචනේ පාවිච්චි කරන්න ඕන. Right. ඊට පස්සේ නෑ කියන වචනය වෙනුවෙන් ඔබ පාවිච්චි කර යුත්තේ FM දෙරණ. සාමාන්‍යයෙන් කියනවනේ මේක ඔව් නෑ බෑ වගේ තරගයක්. හැබැයි ටිකක් විතර වෙනස්. මොකද ඔව් කියන වචනය වෙනුවට 5 star කියන වචනේ තමයි පාවිච්චි කරන්න ඕන. ඕනේ. ඒ වගේම නැහැ කියලා හිතනවා නම් මේ දේ Tamanට වෙලා නැත්තම් ඔබට පුළුවන් FM දෙරණ කියලා කියන්න. ඔව්. තව පොඩ්ඩක් වෙනස් වෙනවා වැඩේ. නෑ කියන්නේ FM දෙරණ, ඔව් කියන්නේ 5 star. Right. පළවෙනි වැඩෙත් එක්ක වැඩේ හොඳට තේරුම් යයි කියලා විශ්වාසයක් තියෙනවා. ඒ නිසා වැඩේ පටන් ගන්න. මෙහෙම වැඩක් වෙන්නේ. මම මෙන්න මේ දේ කියන්න. මොන ප්‍රශ්නෙන්ද පටන් ගන්න කියලා මම මේක අනුමත කරන්නේ. පළවෙනි ප්‍රශ්නේ ඕනේ. All right. තුන්දෙනාම රංගන ශිල්පිනියෝ නිසා මේ වැඩේ ලේසි පහසුයි අපිට ගායන ශිල්පියෙක් හිටියනම් ඒ ප්‍රශ්නයක් නැහැ හැබැයි. ප්‍රශ්නයක් නැහැ. මෙහෙම අහන්නම්. දින මාරු වෙලා ඒ කියන්නේ ඩ්‍රාමාස් කිහිපයකට සම්බන්ධ වෙද්දී දින මාරු වෙලා යන්න ඕන ඩ්‍රාමයකට නැතුව වෙන තැනකට ෂූටින් ගිහිල්ලා තියෙනවද? දින මාරු වෙලා ෂූටින් ගිහිල්ලා තියෙනවද? මේ ජීවිතේ මේ රංගන ජීවිතය පුරාවට අහන්න මේ කාල සීමාව ඇතුලේ. කවදා හරි එහෙම අත්දැකීමක් වෙලා තියෙනවද? දැන් අර වචනේ කියන්නේ නැතුව ඔව් ඔව් කියන වචනයට එහෙම වෙලා තියෙනවා නම් 5 star. FM දෙරණ. නැද්ද? මන්නේ FM දෙරණ. කල්පනා කරන සමාන දෙයක් තිබිලා තියෙනවා. 5 star කියලා කියමු. ඒක මම විස්තරේ කියන්න. මගේ ගේගාව තමයි අංජන ප්‍රේමරත්න ඉන්නේ. මෙහෙම අංජන ගෙදර මෙහෙම. දෙන්නගෙම උදේට ලොකේෂන් එකට වාහන එනවා. මම වැරදිලා එයාගේ වාහනේ නැගලා. අංජනව ගන්න ආපු වාහන ගෙන ලොකේෂන් එක කෙවලා තිබිලා ඇවිල්ලා. ආපු ගෙනා කවුද නගින්නේ කියන එක දන්නේ නැහැ නේ. එයා නැගේ කවුද? රයනවනේ වෑන් එකේ කෙනා. එයාගේ වෑන් එකට මම නැගලා තිනවා. එහෙම දෙයක් ලොකේෂන් ගියේ නෑ. යන්න හදනකොට මේ පිරිමි කෙනා ගන්න කිව්වේ. ඌ මිස් හැමගම නංග ඔයා වැරදිලා අංජනව ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. මම යහපත් දෙකද හරි හරි මම බස්සන්න හබව කියලා පොඩි දුරක් ගිහින් ආය රිවර්ස් එකට එන්න බැහැලා තියෙනවා. එහෙම වෙලා තියෙනවා. වෙනම අත්දැකීමක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි සමහර කන්න කැමති කෑම තියෙනවා අපිට දැක්කම කන්න ආසයි අපි ඊට පස්සේ තීරණය කරනවා රයිට් දැන් මේක කනවා හැබැයි වැඩේ තියෙන්නේ 5 දිනක් විතර දැන් මෙතන ඉන්නවා එක්කෝ මේක දැන් කන්නේ තනියම වෙලාවක් වෙනකන් ඉඳලා කනවා මොකද පොඩි හරි කෑල්ලක් අරයට දෙන්න වෙනවා කියලා විශ්වාසයක් නිකන් හිතේ කිනවා නෑ දැන් මෙයාට අනිවාර්යෙන් කෑල්ලක් දෙන්න වෙනවා අපරාදී ඇත්තටම අපරාදී මේක තනියම මම භුක්ති විඳින්න ඕනේ එකක් වගේක් කියදෙනවා අද නම් මම මේක කන්නේ නැහැ මට කොච්චර ආසයි හිතුණාද මං කන්නේ ඒ වගේ දේවල් අර මේ කියන්නේ මෙයාත් ඉන්නවනේ මෙතනම මේලා යන්නෙත් නෑ කොහෙවත් වගේ නිකන් එහෙම අපහසුතාවයට පත් වෙලා එහෙම කෑම අතෑරපු අවස්ථාවක් නැත්තම් දුක හිතෙන ඒ වගේ මොහොතවල් තියෙනවද 5 star Alright, ඊට පස්සේ මේ කාල සීමාවත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා. හරි. සාමාන්‍යයෙන් මේ කාල සීමාවත් එක්ක කිව්වහම මට හිතා ගන්න බැරි ප්‍රශ්නයක් කියලා. මම මාස්කක් එක්ක මේ ප්‍රශ්නේ සම්බන්ධ කරන්නේ. දැන් ඔන්න අදත් නිවුස් එකක් ගිහිලා තියෙනවා නැවතත් අපිට නැවත වතාවක් මාස්ක අනිවාර්ය කරගන්න සිද්ධ වෙනවා කියලා. හරි. පහුගිය කාලවක වානුව කියලා කියන්නේ මාස්ක එක අවශ්‍යම දෙයක් බවට පත් වෙලා තිබ්බා. අපි සාමාන්‍යයෙන් වොච් එකක් පල් දිනවා වගේ එහෙම නැත්නම් අපි අපේ ඒ කියන අර තීරණේ සාමාන්‍යයෙන් එළියට බහිනකොට දාන අනිවාර්ය සෙට් එකක් එන්නේ ඒ අන්තර්ගත වෙලා තිබ්බ දෙයක් තමයි මාස්ක් එක කියලා කියන්නේ. කොහොම වුණත් මාස්ක් එක දාන්න ඕනි තැන්වලට සාමාන්‍යයෙන් අපි දාන්නවා අපේ කාන්තාවන්ට තියෙන තමන්ගේ මේකප් එකක් එහෙම දැම්මම අපි ඕක දාන්න ටිකක් අකමැති. ඉතින් දාන්න ඕනි කියලා දැන දැනත් මාස්ක් එක නොදා ගිහිල්ලා පොඩ කපහසුතාවයට පත් වෙලා තියෙනවද? මම දන්න තමන් වදින්ම දන්නවා මෙතෙන්ට අනිවාර්යෙන් දාන්න ඕනි කියලා. කොහොම හරි එකේ බලන්න එතනින් ගලවෙ 5 star FM දෙරණ නෑ 5 star නෑ 5 star ඒක තමයි අරගුණා මෙයාට 5 star නෑ FM දෙරණ නෑ FM දෙරණ ඕ 5 star 5 star 5 star alright මේ දෙන්න මෙච්චර හොඳයිද කියලා alright ඊට පස්සේ වෙන ලැබෙන ප්‍රශ්නය තමන්ට නිර්මාණය වෙච්ච හරි එහෙම නැත්නම් මොකක් හෝ හේතුවක් නිසා තමන්ට මේ ශේෂ්ත්‍රය සම්බන්ධයෙන් ගොසිප් එකක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් මොන යම් හෝ කතාවක් නිර්මාණය වෙච්ච දෙයක් නිසා තමන්ට මේ ශේෂ්ත්‍රය සම්බන්ධයෙන් කලකිරීමක් ඇති වෙලා තියෙන මොහොතවල් තියෙනවද අපරාධිම රංගන ශිල්පිනියක් උනේ මේ ශේෂ්ත්‍රයට ආවේ අපරාධි ඒ වගේ දේවල් හිතලා තියෙන මොහොතක් තියෙනවද FM දෙරණ නැහැ 5 star FM දෙරණ දෙක මතර මැද සම සමව අර කැංගවලදී එහෙම ඉතිලා තිනා නමුත් ඒක
දරුණුවට මරන්නේ නැහැ. ඒක හිතුවා අනිත් පැත්තට ආයෙත් ඉතින් පවුදා ෂූටින් යනවා. නේම. හොඳයි. අපි ඊළඟට අහන්න සූදානම් වෙන එක. ඊට පස්සේ මං අන්තිම එක ගන්නම් උඩට ටිකක්. සාමාන්‍යයෙන් පුංචි කාලේ අපි ගොඩක් දේවල් වලට තරහ වෙනවා කියලා විශ්වාසයක් තියෙනවා. මං දන්නේ මම එහෙම වෙලා තිබිලා තියෙනවා. ඉතින් ඒ නිසා මම මේ අහන්නේ ඔබ තුන් දෙනාගෙනුත් මොකක්කෝ හේතුවකට සාධාරණ නෑ මේ හේතුව. හැබැයි අර ඉල්ලීම් දිනා ගන්න ගෙදරදී මොන හරි ප්‍රශ්න දාගෙන නිකන් කන්නේ නැතුව කෑම වර්ජනය කරලා තියෙන දවස් වේල් දෙකක් විතර. හරියට ඒ වගේ දේවල් දිනවා මම. ඔව් අපේ අම්මා එකතරයක් මට මේ ඒක මොනවද මට වර්ගයේ මතකනේ කෑමක් මොනවද හදන්නේ අතලා දෙන්නම කියලා දුන්නේ නැතුව කන්නේ නැතුව මිදලා කොහොම හරි දැල්ලෝ හදලා දෙන්න කියලා දැල්ලෝ නෑ හොවා ගන්නත් නෑ කඩෙත් නැතුව ඊරාජ කොහොම හරි කියලා දැල්ලෝ ටිකම කාපා. දුන්න වදේට කාපා. ඔල්රයිට් වේදක්ක. ෆයිස්ටාර්. එතකොට ආයේෂා අපි නැවත වතාවක මේ වගේ ප්‍රශ්නයකට යන්න හිතුවා මම. සාමාන්‍යයෙන් දැන් අපි හැමෝම කැමති ලස්සන ඇඳුමක් අඳින්න රෝෂන්. ඒක දැන් සාමාන්‍යයෙන් ඒ තැනකට ඇඳගෙන ගියාම ඒ ඇඳුම දැන් අපි අලුතෙන් ගත්තාම පොඩ්ඩක් හරි ගැන කතා කරනවා නම් ඒ කියන්නේ මේ මහා ලුකුවට වර්ණාවක් නැති වුණත් එහෙම අපි කැමති ඉතින් ඒ ඇඳුමක් ගැන සාමාන්‍යයෙන් කතා කරනවා නම් කවුරු හරි තමන් ඉතාමත් ලස්සනට ලෑස්ති වෙලා යනවා. හැබැයි තමන්ගේ විදිහම ඇඳුමක් කියන්නේ බොහොම අමාරු නිර්මාණය කරගත්තු විදිහම ඇඳුමක් තමත් කවුරු හරි ඇඳගෙන ඇවිල්ලා තියෙනවා පොඩ්ඩක් විතර හිතට දුකක් දැනලා තියෙනවද? වෙලානේ හොඳයි සතුටු ඉස්සරහටත් අපි වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා මේ වගේ. අතිශයින්ම සාමාන්‍යයෙන් අපි සර්ප්‍රයිස් කියන දේවල් අපි කරනවා නේ මේ කියලා නෙවෙයි කරන්න. හැබැයි අතිශයින්ම අපි නිකන් දින ඒ කියන්නේ මාස 3-4කට කලින් විතර ඉඳලා ලෑස් වෙලා පෙරුම් පුරලා රයිට් හෙට තමයි දවස තව පැය මෙච්චරයි අනේ තව විනාඩි මෙච්චරයි තියෙන්නේ කියලා යනවා දෙයනේ කියලා ඒ සර්ප්‍රයිස් එක අඳුරගෙන තමන් සර්ප්‍රයිස් වෙලා තිනොද ඇයි මට මෙහෙම උනේ වගේ එක. ඔව් ෆයිස් ස්ටාර් වෙලා තියෙනවා. එයා ප්ලෑන් කරපු ගොඩක් ඒවා ප්ලෑන් එක අනුව වෙලා නැහැ. ඉන්න වෙලා තියෙනවා. එහෙම වෙලා මේ දක්කර එහෙම මේ බල කරන්චි වෙලා නැහැ. ඉතින් හිතන විදිහට මේක ගියාම මේ විදිහට නැතුව වහින් වරෝ වටෙන් ගොඩෙන් කිව්වට 100% කර ඒ දේ කරගෙන යනකොට මොනාහරි එක දොලාට මෙනියයිලිද ඊට පස්සේ මේ කාල සීමාවේ ප්‍රශ්නයක් ට්‍රාන්ස්පෝර්ට් ප්‍රශ්න. හරි සාමාන්‍යයෙන් අපි දන්නවා මේ බොහෝ සෙයින් අපි හිතාගෙන යනවා නෑ අද නම් මං යන්නේ මගේ කායිකේ මම යන්නේ නෑ කොහෙවත් මුකුත් නෑ කමන්නෑ තියෙන පෙට්‍රල් චුට්ටෙන් මම යනවා එහෙම කියලා හිතා යනවා. නමුත් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වල යන්න සිද්ධ වෙනවා මේ කාලෙ වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි කාලෙකට ඉහතදී මේ ප්‍රශ්න වෙන්න පුළුවන් අදාළ වෙන්න පුළුවන්. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වල යනකොට දැන් තමන්ගේ ජනප්‍රියත්වය නිසා වෙන්න පුළුවන් අකර තැබ්බ වලට එහෙම නැත්නම් අපහසුතාව වලට මුහුණ දීලා තියෙනවද? මටන් තියෙන මේ මෑතකදී මං ගියා පුරුණෑගල බස්සේ. මාසෙකත් කරගෙන හොඳ රබුටම් මල්ල පුතරම් එහෙම ප්‍රශ්න වෙලා නැහැ. හොඳයි සතුටුයි. මම ඇත්තටම මතක ඇති කාලේ ගිහින් හොඳයි. මේ තෙල් ප්‍රශ්න આવත් ඒත් මට යන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. හොඳයි අනේ සතුටුයි. ඔල්රයිට් දරජි මනදී පික් මී ඔබ වල යනවා. ඉතින් යනකොට ඉතින් මේකල කටි අඳුරගත්තා. මේගොල්ලන් එක රටේ ප්‍රශ්නයි. ඔක කතා කර කර හරි සුබද වෙලෙම කියලා නම්බරෙත් අරගෙන ඊළඟ පහුවදා ආයෙ ගමනක් යන්න දිනනවා නේද කියලා එහෙම යනවා ඉතින් දැන් ගොඩක් කට්ටිය මාව දැන් එහෙම ගිහිල්ලා හොඳට අඳුරනවා ආවල්ද යන එනකොට බිස් මේ ආ පොඩි මියු නේද මම කියන්නේ පබ්ලික් කියලා කිව්වේ ඉතින් අපේ වාහන නැතුව කියලා එතකොට වෙලා තියෙනවා යන අඳුරනවා ගෙදර යන එනකොට මිස් මේ පොලිස් ගැටයක් තිබ්බ කියලා ගෙදරටත් බඩු ටිකක් වාසියේ අතන වාසියේ එහෙම හදාගෙන වාසියේ හරි සුන්දරයි ඒසි බස් එක යනකොට ගායකයෙක් කැමරවන සින්දුවක් කැම කියන කට්ටිය යන්න බලන්න
ඔරයිට් ඊට පස්සේ මේ දේ වෙලා තියෙනවද කියලා මට කියන්න. Taman ළඟ ඒ කියන්නේ සමහර විට අපි රුපියල් 100ක් වෙන්න පුළුවන්, 1000ක් වෙන්න පුළුවන්, 5000 කොලයක් වෙන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක් අවිලහන මේ මේ මේක චේන්ජ් කරගන්න තියෙනවද? අපි ගාව තියෙනවා නිකන් පර්ස් එකක් දින නිකන් කම්මැලි වගේ. නෑ අනේ මේ නෑ නේ මං ළඟ ඒ වගේ මොන හරි හැම කියලා තියෙනවද? FM දෙරනව ගණන ගොඩක් අඩු සල්ලි නෑ දෙන්න දෑ කියන මිස මාරු නෑ කියන්නේ චේන්ජ් කරන්න සල්ලි දෙන්න බෑ නේද රයිට් ඒක හරි හොඳයි ඒ කියන්නේ මට දැන් මම මොකද කියන්නේ FM දෙරන ඒක කියන්නේ නෑ කියලාද ඔව් චේන්ජ් කරලා දෙන්න දෙන්න මම චේන්ජ් කරලා තියෙනවා නම් එහෙම උදව් කරනවා නම් 5 star 100ක් දෙන්න මට 50ක් දෙනවා වෙලා හරි හොඳයි නියමයි හොඳයි හොඳයි අපි අවසාන ප්‍රශ්නෙට තමයි යන්න හදන්නේ සාමාන්‍යයෙන් මේක ශේෂ්ත්‍රයට එන්න කලින් සෑහෙන අතීතයකට අපි යන්න හදන්නේ තමන් ශේෂ්ත්‍රය ගැන කියන්නේ අයිඩියා එකක්වත් අපි හිතමු නැහැ කියලා ඒ වගේ කාලෙක ටීවී එක බලන ගමන් හිතනවා අනේ මටත් කවදා හරි අරයා වගේ වෙන්න පුළුවන් වුණා නම් වගේ එහෙම මොකක් හරි චරිතයක් ගැන තමන් ශේෂ්ත්‍රයට එන්න කලින් ඉඳන්ම හිතලා තියෙනවද ඔව් ඒකනේ උඩ ෆයිස්ට වෙලා තියෙනවා ඉතින් එහෙම අපේ හිතේ ඉතින් එහෙම හිණයක් තිබ්බේ නැත්නම් අපි දකිනේ ඩ්‍රීම් මැප් එකනේ අපේ ගමන යන්නේ ඒතෝරේ අපි පොඩි කාලේ ඉඳන් අපි නළු නිලියන්ට ආස කරනවා කෙනෙක් දකින කොටේ රංගනේට ආස කරනවා ඒ කෙනා වගේ වෙන්න ඕනේ කියනදි පොඩි කාලේ ඉඳන් ඒ වගේ දේවල් තිබිලා තියෙනවා ගොඩක් කටින් අනිත් දකින කොට එයාගේ ඇඳුම් අඳින විදිය අපි අනුකරණය කරලා තියෙනවා ඒ වගේ තියෙනවා මගේ තිබ්බල් ඩ්‍රීම් එකක් කවදර දවසක සම්මාන ගනිද්දි කට්ටිය ඒ මම ෆීල් එකට ආවට පස්සේ අනේ මටත් මෙහෙම සම්මානයක් මට ස්ටේජ් එකට නිකලා ගන්න තියෙනවා නම් එහෙම කියන එක ඒ බලාපොරොත්තුව තිබිලා තියෙනවා ඒවත් සැබෑ වෙලා තියෙනවා ඉතින් එහෙම ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා ඒ වගේ එද්දි අර ඒක අපි ඔටෝම අපිට එන දෙයක් හැබැයි පොඩි කාලේදී ගොඩක් දැකලා තියෙනවා එහෙම නා ඩාන්සින් කරන කට්ටිය දැක්කම අනේ මෙහෙම ඩාන්ස් ඉගෙන ගන්න ඕනේ එහෙම කියලා ටින් දැන්නලා තියෙනවා ෆස්ට් ටයි කියන්නේ ෆස්ට් ටයි මේ දැක්ක FM දරනයි හේතුව මම එහෙම හිතලම නෑ මම මේ ෆීල්ඩ් එකට එනවා කියලා. ඒ කියන්නේ මං ඒ ඉස්කෝලේදී මං එහෙම කතා කරනවා. එහෙම ඒ වගේ ඩාන්සින් එහෙම කරනවා. ඒුණාට ලොකුවට මට එහෙම ස්ටේජ් එක ගිහලා කතා කරන්න එහෙම හරි ලැජ්ජයි මං ඒ දවස්වල. ඒ නිසා මං කවදාවත් හිතුවේ නෑ මම නගපාණ්ඩේ මම නිවේදිකාවක් වෙයි. මගේ කිසිම අදහසක් නෑ. ඉතින් ඔය ඒක නිකන් අර කවුරු හරි කියනවට ඇවිල්ලා වගේ දැන් ඔය කැම්පස් එකේ ඉන්න කාලේ ගොඩාක් ඉන්නවනේ මම මාස් කොම්නි කරේ. චැනල් වල අයියලා ඉතින් පොඩක් ඉතින් එහෙමනේ පොඩක් ඉතින් ඔය පෙනුම මොනාරි ඉතින් නාගේ ප්‍රෝග්‍රෑම් එකක් කරමු දැල ස්ක්‍රීන් ටෙස්ට් එකක් කරමු දෝම කියලා ගිහිල්ලා නිකන් අර සම්බන්ධ වුණා ඇරෙන්න මම මේකට මාස් කොම් කරෙත් ඒක ඉතින් සබ්ජෙක්ට් එකක් විදිහට ඇරෙන්න මම කවදා හරි මේ මීඩියා චැනල් එකකට එනවා කියලා හිතාගෙන මම මාස් කොම් කරේ නැහැ අතර මගේ මිහින තිබිලා නැහැ මම්ම කල්පනා කරනවා මම මේ කෙන් ඇවිල්ලාද මේ මේකට සම්බන්ධ වෙලා ඉන්නේ කියලා ඕ මගේ ගෙදර ඔක්කොම මුළු ෆවුලම ටීචර්ස්ලා මගේ ලොකු මිහින තිබ්බ මං ගුරුවරියක් වෙන්න ඉතින් ඒ හැරෙන්න මට නියම ලොකු මිහින තිබිලා නැහැ නේද හයිෂ මං කියවන්නේ සිංහටත් මේ මේ කොහෙන්දෝ ආපු ලෝකෙන් එළෝ මේ වැටලා ඉන්නේ කියන හැබැයි මේව දෙයක් තියෙනවා මම හරි ආසයි පොඩි චූටි කල්ලන් හින්දි ෆිල්ම් බලන්න ආසයි අර කට්ටිය නටනවානේ ගොඩාක් පිරිසක් එක්ක ලස්සන ඇඳුම් ඇඳගෙන නටනවානේ හැබැයි මං ඇත්තටම චූටි කාලේ හිතලා තියෙනවා මට කවදා හරි දවසක මේ වගේ ලස්සන ඇඳුමක් අඳගෙන මේ වගේ පිරිසක් එක්ක මේ වගේ ස්ටේජ් එක නටන්න ඕනේ කියලා ඇත්තටම මේක හැබැයි Alright, home at Tamaya, 5-star segment to give it a pen. I think api hada 5-star wedding sambandune meda jayaratna vyadaraniya rangana shilpini bohom stuti api teka sambandunaata e wageema dananchi daruka bohom stuti මියරන හරි වාසියනේ මම අර හරි කැමතියි අර අර වැඩේ පොලොස් කැටයක් එහෙම පොන්නක් ඒක නේ මම වැඩේ ඊට පස්සේ ආයෂා මන්ෂාණිය අපිත් එක්ක සම්බන්ධ වුණා බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට ඉතින් අපි තුන් දෙනාටම ඉතින් ඉස්සරහට හැමෝගෙම වැඩ ක්‍රියාත්මක වෙනවා ඉතින් රටේ තියෙන තත්ත එක්ක කොහොම හරි මේ වැඩ ටිකත් සුබ විදියට ඉටු කර ගන්න පුළුවන්කම ලැබෙන්න කියලා අපි විශ් කරනවා තුන් දෙනාටම බොහොමත්ම ස්තුතියි මේ කාලවකවානුවත් එක්ක ගත්තාම අද දවසේ පැමිණීම ගැන නේද අනිවාර්යෙන් අපි නැවත නැවතත් ස්තුතිවන්ත වෙනවා මොකද මේ හැමෝම ඩක් යන්න එන්න ටිකක් දෙවතාවක් හිතන වෙලාවක්. ඉතින් ඒ නිසා අපේ ආරාධන එකෙන්ම පිළිගත්තර බොහොම ස්තුතියි. අපි ඒ ස්තුතිය ඒ කියන්නේ අපි හරි ආදරෙයි. FM Derana 92.2 and 92.4 FM Sri Lanka's number 1 radio station. ආදරේ නිසා යහන්නේ.